ආයිබෝවන් ඔන්න යාළුවනේ දැනුත් මං ආවා ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකෙන් වටිනාකමට වඩා ලක්ෂ ගාණක් අඩුවෙන් මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග තරමක් විශාල ඉඩමක් අරගෙන එහෙනම් අපි යමු වීඩියෝ එකට දැන් මම ගෙනාවේ මාතලේ දිස්ත්‍රික්කයේ හෙට්ටිපොළ නගරයට ආසන්නව පිහිටලා තියෙන අක්කරේ කහමාරක විශාලත්වයක් සහිත ඉඩමක් සමග වටිනා නිවසක් නිවසේ ඉඳන් හෙට්ටිපොළ නගරයට දුර කිලෝමීටර් 2යි වැදගත්ම දේ තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ ප්‍රදේශයේ බස් මාර්ගයට මුහුණලා කියන එක. ඒකින් නිවසටම පුළුල් මාර්ග පහසුකම් තියෙනවා. මේ නිවස නිදන කාමර තුනකින්, සාලේකින්, මුළුතැන්ගේකින් හා වැසිකිළියකින් සමන්විත වෙනවා. නිවස බිමට සිමෙන්තිය දාලා තියනවා කියලත්, ඔයාලට මේ නිවසේ අඩුපාඩුවක් නැතුව ජීවත් වෙන්න පුළුවන් කියලත් මං කියන්න ඕනේ. ඒ වගේම මේ ඉඩම ගැන කිව්වොත් ඉඩම ගොඩාක් කර භාගයකින් හා කුඹුරු අක්කරයකින් සමන්විතයි. නිවසත් එක්ක ඉඩම විකුණන්නේ බලපත්‍ර සහිතව. කිසිම ගැටලුවක් නැතුව ඉඩම ඔයාලගේ නමට පවර ගන්න පුළුවන්. ජල හා විදුලි පහසුකම් සහිතයි. නිවසේ ඉඳන් ප්‍රදේශයේ පාසලට තියෙන්නේ කිලෝමීටර 1ක පමණ දුරක් වගේම පන්සලට තියෙන්නේ මීටර් 100ක වගේ ඉතාමත් සුළු දුරක්. හරි යාළුවනේ අපි මිල ගණන් වලට ගියොත් අක්කරේ කහමාරක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩම සමග නිවසේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 35ක් විතරයි. මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. 0.78, 17, 22, 582 කියන දුරකථන අංකේ සම්බන්ධ කරගෙන හරි එහෙමත් නැත්නම් 0.72, 27, 69, 912 කියන දුරකථන අංකේ සම්බන්ධ කරගෙන හරි ඔයාලා තවදුරටත් වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න. එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු. ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකත් එක්ක එකතු වෙනවා. ඔයාලට සුබ දවසක්.